Hi friends, welcome to Rainbow with Saku YouTube channel. අපේ බබාව ගේන්න නයින් වේල්ස් හොස්පිටල් එකට යන්න රෙඩි වෙන ගමන් ඉන්නේ. ඉතින් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම් මොනවද හොස්පිටල් බෑග් එකට අවශ්‍ය වෙන දේවල් කියලා. මම රෙඩි කරගත්ත දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. හොස්පිටල් එකට ඇඩ්මිට් වෙන්න යන්න පැයකට විතර කලින් තමයි මෙන්න මේ වීඩියෝ එක කරේ මම. මගේ ඩෙලිවරි එක කරේ නයින් වේල්ස් හොස්පිටල් එකේ. මේ තමයි හොස්පිටල් එකට අරන් ගියපු අයිටම්ස්. ඉතින් නයින් වේල්ස් හොස්පිටල් එකට යන්න හොස්පිටල් බෑග් එක රෙඩි කරගන්න ඕනේ. ඉතින් ඒකට අවශ්‍ය කරන අයිටම්ස් ටික තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. විශේෂයෙන්ම අවශ්‍ය වෙනවා තියටර් බෑග් එක. අපි බලමු තියටර් බෑග් එකට මොනවද ඇතුළත් වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ට්‍රාන්ස්පේරන්ට් බෑග් එකක් තමයි ගත්තේ. ඉතින් ඒකට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදිහට සිප් බෑග්ස් වල සොක්ස්, මිටන්ස්, හැට්ස් සහ නිව් බෝන් ස්ලීප් සූට් එකක්. ඊට අමතරව බේබි ෆ්‍රොක් එකක්, බේබි පැනල්, ඊට පස්සේ ක්ලොත් නැපීස් දෙකක්, බේබි පින්ස් නැපීස් වලට, බේබි බ්ලැන්කට් එකක්. ඒ කතා කරේ තියටර් බෑග් එකට ඕන කරන අයිටම්ස්. ඊට අමතරව බේබි ටවල්ස්, බබාට ඕන කරන take me home outfit එක තමයි මේ. ඒ වගේමයි මෙන්න මේ විදිහට බේබි ෆ්‍රොක් 10ක් රෙඩි කරගත්තා. බර්ප් ක්ලොත්ස් ඒ වගේම රෙඩි කරගත්තා දෙකක්. ඒ වගේමයි අපිට අවශ්‍ය වෙනවා බේබි වයිප්ස් මේ විදිහට රෙඩි කරගත්තා. ඒ බබාට අවශ්‍ය කරන බේබි ලෝෂන්, බේබි ෂැම්පූ, ඒ වගේමයි බේබි වොෂ් මේ හැම වෙලේම රෙඩි කරගත්තා. ඒ වගේමයි බබාව නාවන්න සෙබාමෙඩ්, බේබි සෙබාමෙඩ්, ජෙන්ටල් වොෂ් එක රෙඩි කරගත්තා. ඒත් එක්කම බබාට අවශ්‍ය කරන පණ, ඒ වගේම මැනිකියර් සෙට් එක, කෝම් මේ හැම දේම මේ විදිහට රෙඩි කරගත්තා. බේබි නැපීස් 30ක් රෙඩි කරගත්තා මෙන්න මේ විදිහට. ඒත් එක්කම බේබි බ්ලැන්කට් පැනල්ස් 10ක් රෙඩි කරගත්තා. බබාට අවශ්‍යම කරන දෙයක් කොටන් බෝල්ස්, කොටන් බෝල්ස් ගත්තා. වගේමයි බේබි ඩයිපර්ස් වැදගත් වෙනවා. ඒ වගේම මැකින්ටෝෂ් ඒ කියන්නේ රබර් ෂීට් එකක් අවශ්‍ය වෙනවා. පිලෝස් වර්ග ඕනේ, නර්සින් පිලෝස් සහ බොල්ස්ටර් පිලෝස්. ඒ මේ විදිහට මං සෙපරේට්ලි දාගත්තා. ඒකට ඕන පිලෝ කවර්සුත් වෙනම දාගත්තා. මේ තියෙන්නේ රෙඩි කරගත්ත බේබි ස්ලීපින් බෑග් එක. මේ ෆීඩින් පිලෝ එක. මේ තියෙන්නේ බේබි හොස්පිටල් බෑග් එක. මේ මෙච්චර වෙලා කතා කරේ බබාට අවශ්‍ය කරන දේවල් හොස්පිටල් බෑග් එක අපි රෙඩි කරගද්දි. ඒ වගේමයි අම්මට අවශ්‍ය කරන දේවලුත් රෙඩි කරගත්තා. නර්සින් බ්‍රාස්, මැටර්නිටි පැන්ටිස්, ෆ්‍රන්ට් ඕපනින් ජැකට් දෙකක් රෙඩි කරගත්තා ජීත්ත දෙකක් රෙඩි කරගත්තා. ඒ වගේමයි අම්මට අවශ්‍ය කරන එක්ස්ට්‍රා කිට් එකකුත් රෙඩි කරගත්තා. ඒ වගේමයි මට අවශ්‍ය කරන අයිටම්ස් ටික පනා, හෙයා ක්ලිප්ස් මේ හැම දේම අවශ්‍ය කරන හැම දේම වෙනම බෑග් එකකට පැක් කරගන්න ඕනේ. ඒ වගේමයි මේ වගේ චූටි බැක්පැක් එකක් අරන් යන්න ඔයාලගේ හොස්පිටල් එකට ඕන කරන ඩොකියුමන්ට්ස් ටික, ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන හැම දේම මේ වගේ පොඩි බෑග් එකකට මේ මෙඩිසින්ස්, ඊට පස්සේ ප්‍රෙස්ක්‍රිප්ෂන්ස්, මේ රිපෝට්ස්, ඊට පස්සේ ඔයාලගේ ෆයිල්ස් මේ හැම දේම මේ වගේ ලස්සන බෑග් එකකට පැක් කරගන්න පුළුවන්. Thank you very much for watching. Bye bye.